Hi Lovelies! අද මම ඔයගලන් එක්ක එකතු වෙලා ඉන්නේ Forever brand එකෙන් LiQWYD body wash review එකක් කරන්න. මේ LiQWYD body wash එක අපි කවුරුත් අහලා පුරුදු body wash එකක් කියවොත් නිවැරදි. නමුත් සමහර කට්ටියට ප්‍රශ්න තියෙනවා ඇති මේ body wash එක ගැන. මේ body wash එකකින් ඇත්තටම skin brightening වෙනවද? අපිට පැහැපත් දීප්තිමත් සමක් ලබා ගන්න පුළුවන්ද? සමේ තරුණ පෙනුම පවත්වා ගැනීමට උපකාරී වෙයිද? ඉතින් මේ සියලුම ප්‍රශ්නවලට පිළිතුරු මේ වීඩියෝ එකෙන් ලබා ගන්න පුළුවන්. දිගටම රැඳී සිටින්න. අපි අපේ මුහුණ විතරක් පිරිසිදු කර බලා ගන්නවා. සුදුවට ලස්සනට තියෙන්න ඕනේ කියලා හිතනවා. ඒ වුණත් අපගේ ශරීරයටත් වැදගත්කම ලබා දිය යුතුයි. ඉතින් අපි අපේ මුහුණට කරන දේවල් අපි පුළුවන් තරම් අපේ බොඩි එකටත් කරන්න ඕනේ. ෆුල් බොඩි ස්ක්‍රබ් එකක් ඔබට සතියකට වරක් කළ හැකි හොඳ බොඩි වොෂ් එකක් දිනපතා යූස් කරන්න. මම මේ බොඩි වොෂ් එක දිනපතා යූස් කරනවා. බොහෝ දුරට රාත්‍රී කාලේ. මෙම LiQWYD body wash එක dead skin ඉවත් කරවි moisturize කරන අතර පැහැපත් කැලල් රහිත සමක් ලබා දෙයි. මේක apply කරලා හොඳින් සමට මසාජ් කර සෝදා හැරීමට පසුව ටවල් එකකින් තෙත මාත්තු කරන්න. ඔගලන්ට පේනවා ඇති මේ වොෂ් කරාට පසුව. හොඳ පෝෂණයේ දිදලන සහ සිනිඳු දීප්තිමත් සමක් ලබා දෙයි. වියලීම වළක්වයි. මං මේ බොඩි වොෂ් එක මිලදී ගත්තේ රුපියල් 650කට මිලිලීටර් 300ක්. මේක for all skin types. ඔගලන්ටත් මේ Forever LiQWYD body wash එක ඕනෑම සුපර්මාකට් නැත්නම් beauty cosmetics shop එකකින් මිලදී ගන්න පුළුවන් වෙයි. මේ body wash එකේ main ingredients තමයි LiQWYD සහ aloe vera. LiQWYD සම සුදු කර පැහැපත් සමක් ලබා දෙමින් සම වියලීම වළක්වයි. ස්වභාවික විටමින් සහ ඛනිජ වලින් පෝසත් LiQWYD දිනපතා භාවිතය කර විට සිනිඳු සහ දීප්තිමත් සමක් ලබා දීමට උපකාරී වෙයි. කුමාරිකාවල ඇලොවින් ලෙස හඳුන්වන ජනප්‍රිය සහ ස්වභාවික ඩීපිග්මන්ටේෂන් සංයෝගයක් අඩංගු වේ. මෙම සංයෝගය සැම පැහැපත් කරවි. අඳුරු ලැප සහ ලැපවෙනි සෑම අඩුපාඩු ඉවත් කරවි. මේ බොඩි වොෂ් එක මගේ ෆේවරිට්ස් වලින් එකක් කිව්වොත් නිවැරදි. ඔගලන්වත් try කරලා මාත් එක්ක share කරන්න ඔගලන්ගේ ideas. එහෙනම් අපි ආයෙත් හමු වෙමු. Bye!